Okay guys, welcome. මේ තමයි අපි edit කරන photo මේ සැරේ. පළවෙනි Snapseed open කරලා photo එකක් select කරගන්න. ඊට පස්සේ edit එක ඔබලා details කියන එක ඔබන්න. ස්ට්‍රක්චර් එක දාන්න 50ට ඊට පස්සේ sharpening 5ට දාන්න ඊට පස්සේ ආයෙත් edit එක බලලා HDR escape බලන්න filter strength එක තියන්න 25ට ඊට පස්සේ ආයෙ edit එක බලලා vintage කියන එක බලන්න ඒක 12ට තියන්න මතක් කරගන්න ඊට පස්සේ අපි brightness saturation මොකුත් වෙනස් කරන්න නැතුව vintage strength දාන්න ඕනේ 25ට ස්ටයිල් ස්ට්‍රෙන්ත් එක දාන්න 10ට ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් කරගන්න ඇත්තටම සැටුරේෂන් එහෙම මොනවත් වෙනස් කරේ නැත්තේ මේ HDR එකෙන් අපි දැම්ම හින්දා ඊට පස්සේ අපි Lightroom app එක open කරන්න ඕනේ. යට description එක මම link එකක් දාලා තියෙනවා මේ DNG image එක. ඒක ඔයා download කරගන්න ඕනේ. ඊට පස්සේ මේ දෙක open කරගන්න. පළවෙනි DNG මේ image එක open කරන්න. ඊට පස්සේ අර උඩ තියෙන dot තුනේ බලලා copy settings ගන්න. ඊට setting copies කියලා වැටෙනවා. ඊට පස්සේ අපි Snapseed කරපු ෆොටෝ එකට යන්න ඊට පස්සේ ඩොට් තුන ඔබලා face setting කරන්න හරි දැන් ඔයාගේ පින්තූරේ ඒ වගේ green effect එකකට separate වෙලා ඔයා edit කරගත්තු කුඩා ෆොටෝස් ඊට පස්සේ මේ වගේ ඩොට් තුන ඔබලා face setting ගන්න තියෙනවා අත මේක super effect එකක් Instagram FB ෆොටෝ වලට සුපිරි. ඉතින් සබ් එකක් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා.